Hi guys, මං හිතනවා හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ කපල් ඩ්‍රොයින් එකක්. ඒ තමයි යෂ් ඇන් හෂ්. යෂ් ඇන් හෂ් කියන්නේ කවුද කියලා දන්නේ නැති කට්ටියට මං description එකේ link එකක් දාන්නම්. ඒගොල්ලන්ගේ channel එකට. යෂ් ඇන් හෂ් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලනවා නම් hi. My girlfriend ඔයගොල්ලන්ගේ videos like ගොඩක් බලනවා. Like we watch all your videos. You've been superb content. ඒගොල්ලන්ගේ content බලලා නැති කට්ටිය යන්න. දැම්මම යන්න ගිහින් බලන්න. hina වෙන්න ඕන නම් super. Like full of fun, nice content. And guys, they hit 100k. So Yash and Hush, congratulations on 100k achievement එකට guys. ඔයගොල්ලන් අපිව videos දාලා සතුටු කරන ඉඳලා මං හිතුවා ඔයගලන්ට පුංචි gift එකක් විදියට මේ portrait එක දෙන්න. So I hope you both like it. Anyways, let's get to the video. Hi guys, අද මම ඔයගලන්ට simple tips and drawing ideas වගේ තමයි මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් කට්ටිය අද මම draw කරන්නේ couple drawing එකක්. මේ drawing එක ඇවිල්ලා hyper realistic drawing එකක්. ඒ කියන්නේ photo එකක් ගත්තොත් ඒ photo එකේ තියෙන විදියට මේ realism එකම අරගෙන මම ඒක paper එකේ draw කරනවා. මට මේ drawing එක completely ඔක්කොම draw කරලා ඉවර කරන්න දවස් 3ක් විතර වගේ ගියා. මට සාමාන්‍යයෙන් hyper realistic ඒ කියන්නේ single portrait එකක් අඳින්න සාමාන්‍යයෙන් යනවා දවසක් හරි දෙකක් හරි. ඒත් සමහරක් hyper realistic drawings තියෙනවා ටික කාලයක් යන ඒවා. ඒ කියන්නේ අපි ගොඩක්ම realism එක අරගෙන ගොඩක්ම picture එකක් කරලා ගන්නවා නම් එතකොට ඒකට ටික කාලයක් යනවා. මොකද අර realism එක ගොඩක්ම ගන්න ඒකට කාලයක් යනවා. ඉතින් මම ඔයගලන්ට කියන්නම් සාමාන්‍යයෙන් portrait එකක් හරි මොකක් හරි photo එකක් හරි මොන හරි එකක් ගත්තාම ඒක අපි කොහොමද ගොඩක් realistic විදියට ඇඳ ගන්න පුළුවන් කියලා මම few simple tips ටිකක් අද කියලා දෙන්නම්. ගොඩක් වෙලාවට realistic drawing එකක් කරනකොට අපේ source photo එකේ තියෙන details වලට ගොඩක් attention දෙන්න ඕනේ. චූටි birthmark එකක් ඉඳන්ම අපි draw කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. ඒ වගේම තමයි guys shadows උත් realistic drawings කරනකොට ගොඩක් important. මොකද guys අපේ face එක හරි ඕනම object එකක් ගත්තාම ඒකේ තියෙන shadows. ඉතින් අපි ඒ shadows ඒ විදියටම අපේ drawing එකේ draw කරන්න ඕනේ. තව දෙයක් තමයි අපි ගොඩක් hard lines use කරන්නේ නැතුව draw කරනවා නම් ගොඩක් හොඳයි. draw කරන හැම line එකක්ම soft විදියට ඒ කියන්නේ ගොඩක් තද කරන්නේ නැතුව pencil අඳිනවනම් තමයි හොඳ. මමත් කාලයක් ඉඳන් කරන මාත් ගොඩක් වෙලාට දකින්න දෙයක් තමයි ගොඩක් දෙනෙක් ඔය මමත් ඉස්සර මගේ arts වලත් lines අඳිනකොට මම ගොඩක් තදට අඳිනවා ඒවා dark එකට. එහෙම draw කරන එක අපේ art එකට ලොකු disadvantage එකක්. එකක් තමයි අපිට මොන හරි වැරදුනොත් එතකොට අපි ඒක erase කරන්න ගියාම අපිට ඒක erase කරගන්න ගොඩක් අමාරුයි. මොකද අපි line එක dark එකට ඇඳලා තියෙන ඉඳන් අපිට ඒක erase කරගන්න බැරි වෙනවා. තව දෙයක් තමයි අපි දැන් කාගේ හරි නහයක් හරි කටක් හරිම අඳිනකොට අපි ඕක තදට ඇඳාම සාමාන්‍යයෙන් අර realistic look එකක් ගන්න ටිකක් අමාරුයි. මොකද නහයක සාමාන්‍යයෙන් අපි shade කරගෙන අඳින තරමට තමයි අපිට ඒක realistic look එකක් ගන්න පුළුවන්. මොකද අපි දැන් source photo එක ගත්තොත් නහයක සාමාන්‍යයෙන් තද ඉරක් පේන්නේ නැහැ. ඒක අර shadow එකකින් shade වෙච්ච outline එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක හින්දා අපි dark lines අඳින්න ගත්තොත් අපිට අර ගන්න realistic look එක ගන්න බැරි වෙනවා. හැබැයි කියන්න ඔයා use කරන art style එක realistic නෙමෙයි නිකන් you are using another style කියලා. එතකොට ඔයාට මේ issue එකක් නැහැ. කියනවා නිකන් line drawings හරි නිකන් sketching cross hatching කරනවා වගේ නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාට පුළුවන් hard lines කියන මං කියන්නේ hard lines use කරන්න කියලා. ඒත් අර shadow shading කරන්න ඕනේ නැහැ. එතකොට ඔයාට නිකන් lines වලින් මේක draw කරගෙන යන්න පුළුවන්. ඔයාට එතකොට අර ගොඩක් hard lines use කරන්නේ නැති තරමට හොඳයි මම නම් කියන්නේ. ඉතින් guys මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගලන් මොන හරි liking එකක් තියනවා නම් arts කරන්න මොන හරි arts draw කරන්න ඒ වගේ ඔයගලන්ට different styles වලින් තෝරගන්න පුළුවන්. මොකද it's art. ඔයගලන්ට ඒක මෙහෙම specifically මෙහෙම අඳින්න කියලා නෑ. ඔයගලන්ට පුළුවන් ඔයගලන් කැමති විදියට ඒක draw කරන්න. ඒක hyper realistic ද cross sketch ද එහෙම කියලා specifically කියලා දෙයක් නෑ. So you can choose any style you like. මොකද guys art උනා මේක ලස්සනද කැතද කියලා එහෙම දෙයක් නෑ. It's as long as you express yourself. ඒ කියන්නේ ඔයාට ඕන දේ express කරනවා නම් art එකක් ඇඳලා එතකොට ඒක art එකක්. දැන් මම දැකලා තියෙනවා සාමාන්‍යයෙන් ඔය arts තියෙන නිකන් paint එකක් අරගෙන නිකන් එහෙට මෙහෙට ගාලා නිකන් හලලා වගේ දැක්කාම කිසි තේරුමක් නැහැ. හැබැයි ඒක එයාගේ feelings එයාගේ emotions ඔක්කොම දාලා draw කරපු එක. ඒක අර art ගැන දන්න කෙනෙක් බැලුවම එයාට තේරෙනවා. එයාගේ feelings emotions තමයි මේකට දාලා තියෙන්නේ. අන්න ඒ වගේ තමයි. ඉතින් ඒක අර ලස්සනම වෙන්න ඕනේ නැහැ මේ වගේ වෙන්න ඕනේ එහෙම කියලා නෑ. It can be anything.
so කියන්න ඔයා නිකන් draw කරනවා කැමති ඕන එකක් ඔයා draw කරන්න ඒක as long as it's done by you හොඳ හදවතින් කරන දෙයක් නේ ඒක කොහොමටත් හොඳයි. ඉතින් තමයි guys time එක. arts හරි මොනවා හරි දෙයක් ඔයගලන් කැමති දෙයක් hobby එකක් මොනවා හරි දෙයකට time එකක් දෙන්න ඕන. කියන්නේ ඔයා draw කරන්න කැමති. හැබැයි ඔයාට draw කරන්න බෑ. ඔයා ඒකට time එකක් දුන්නොත් ඒ කියන්නේ ඔයාගේ daily routine එකෙන් කියනවා වැඩට යනවා ඊට පස්සේ ගෙදර එනවා ටිකක් මහන්සි වෙලාවක් නෑ. ඔයාට පුළුවන් නම් විනාඩි 5ක් හරි 10ක් 20ක් ඒ වගේ පොඩි කාලයක් හරි වෙන් කරන්න නිකන් practice කරන්න. ඔයාට පුළුවන් ටික කාලෙකින් හොඳට draw කරන්න. මොකද art එක වුණත් අපි ඒක draw කරන්න තමයි අපිව practice වෙන්නේ. like ඕනම දෙයක්. මමත් ඉස්සෙල්ලම draw කරන්න start කරපු කාලේ මට draw කරන්න බෑ. මම draw කරේ කෝටු මිනිස්සු. මං ඉතින් ඒ කාලේ අර stickman artist කෙනෙක් වගේ තමයි. ඉතින් මගේ තාත්තා draw කරනවා දැකලා තමයි මාව inspire වුණේ draw කරන්න. he used to draw amazing drawing. ඉතින් ඉස්සර මට මතකයි මං තාත්තාට කියලා මේ arts draw කරගෙන යනවා school එකට. ගිහලා හැමෝටම පෙන්නනවා මම draw කරපු විදියට මේ මං draw art එක draw කරා කොහොමද ලස්සනයි නේද කියලා. ඉතින් කට්ටියටම වැඩ දාලා පෙන්නනවා. අර ඒත් මට draw කරන්න බැරි වුණාට මගේ arts කැත වුණාට මං discourage වුණේ නැහැ. මම හැමතිස්සෙම try කරා draw කරන්න. මොකද මටත් ඕන වෙලා තිබ්බේ. දැන් තාත්තා වගේම draw කරන්න. යාට draw කරන්න පුළුවන් නම් මටත් පුළුවන් කියලා මට අර ඒක තිබ්බා. ඒකින්ද මම කොහොම හරි try කරා draw කරන්න. කැත වුණත් මං නිකන් ඔහේ හරි නිකන් draw කරනවා නිකන් ඉන්න වෙලාවට. අනිත් එක තමයි guys මම art classes කිසිම දෙයකට ගියේ නැහැ. මං හැම දෙයක්ම ඉගෙන ගත්තේ self study. ඉතින් මම arts කොහොමද අඳින්නේ කොහොමද shadows කොහොමද shade කරන්නේ මේ හැම දෙයක්ම self studies කරලා තමයි ඉගෙන ගත්තේ. ඒ කියන්නේ මං YouTube videos බලනවා නැත්නම් සමහරක් වෙලාවට එක එක්කෙනාගෙන් අහගන්නවා. අන්න ඒ වගේ තමයි මං ඉගෙන ගත්තේ draw කරන්න. මේ guys YouTube එකට ගියාම there is plenty of videos tips tricks කියයි අරක කියයි මේක කියයි videos ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට දෙයක් ඉගෙන ගන්න ඕන. මං දැක්කා videos තියෙනවා සින්දු කියන්න කොහොමද art කරන්නේ coding ද හැම දෙයකටම තියෙනවා. ඉතින් self study අපේ generation එකට self study කියන්නේ හරිම ලේසි දෙයක්. අපිට access තියෙන information වලට ඕන තරම් internet එකේ. අර ඒකට කාලයක් දෙන එක තමයි තියෙන ප්‍රශ්නයකට තියෙන්නේ. ඒකත් අපේ අතේ තමයි තියෙන්නේ. අපිට කාලයක් දෙන්න පුළුවන් අපිට දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මමත් guys මේ මෑතක් වෙනකම් මටත් එහෙම ලස්සනට draw කරන්න බැරි වුණා. like මම හිතන්නේ මම 2020 විතර වගේ තමයි පොඩ්ඩක් හරියට draw කරන්න පුරුදු වුණේ. ඒ කියන්නේ මගේ මම හිතන්නේ first YouTube video එකත් guys ඔයගොල්ලන් ගිහලා බැලුවොත් ඒක මේ තරම් perfect නෑ. කියන්නේ මම කියන්නේ මගේ drawings දැනුත් perfect කියලා. මගේ වැරදි ඇති. ඒත් අර මේ තරම් development එකක් තිබ්බේ නෑ මගේ first drawings වල. ඒ කියන්නේ මාත් step by step තමයි පුරුදු වෙලා ඉගෙන ගත්තේ. ඒ කියන්නේ හැමදාම මම චූටි වෙලාවක් දුන්නා. ඒ කියන්නේ විනාඩි 20ක් මම practice කරා නම් මම ඊට පස්සේ ඒක විනාඩි 30ක් විනාඩි 45ක් පැයක් වෙනකම් හිමින් වැඩි වුණා ඒක. ඒ කියන්නේ ඒක මං හිතලා වැඩි කරගන්නෙත් ඒක නිකම්ම අපි draw කරනකොට ඒ ආසාවට අපි ඒකට යොමු කරන වෙලාවත් වැඩි වෙනවා. ඉතින් ඒ වගේ තමයි මම practice කරේ. හැමදාම practice කරොත් මොකක් හරි level එකකට අපිට එන්න පුළුවන්. මේ guys art වලට ආවම there is plenty of styles ඔයගොල්ලන් තෝරගන්න පුළුවන්. ඉතින් මං ඒ ගැනත් කියලා ඔයගලන්ට වෙනම වීඩියෝ එකක් දාන්නම්. ඒ කියන්නේ different styles explain කරලා ඔයගලන්ට කොහොමද ඔයගලන්ට unique style එකක් තෝරගන්නේ ඔයගලන්ට කොහොමද ඒවා තෝරගෙන practice කරන්නේ ඒවා ගැන මං ඔයගලන්ට ඒ කියන්නේ හොඳ detail වීඩියෝ එකක් දාන්නම්. එතකොට like මට මේ වීඩියෝ එකේම ඔක්කොම දාන්න බෑනේ මම ඒකින්ද වෙන වීඩියෝ එක ඒ ටික හොඳට explain කරලා ඔයගලන්ට දාන්න. ඔයගලන්ට කොහොමද choose කරන්න පුළුවන් කොතනින්ද පටන් ගන්න පුළුවන් කොයි වගේ දේවල්ද දැනට guys ඔයගලන් arts වලට කැමති නම් ඔයගලන්ට කරන්න පුළුවන් හොඳම දේ ටික වෙලාවක් අරන් practice කරන්න draw කරන්න. නිකන් ඕනම දෙයක් scribbles හරි කමන්නේ shade කරන්න හරි මොන හරි දෙයක් ඇත වුණත් කමන්නේ ඔයගලන් practice කරන්න. හිමින් draw කර ඒක practice කරන්න guys. ඉතින් guys මං හිතුවා අදට මේ වීඩියෝ එක ඉවර කරන්න guys. ඔයගලන් මොන හරි හොඳ දෙයක් මගේ මේ වීඩියෝ එකෙන් ඉගෙන ගත්තා නම් comment එකක් දාලා මට ඒ ගැන කියන්න. comment එකක්ම විතරක් දාලා තින්න එපා. ඉතින් guys like එකකුත් දාලා subscribe පාරකුත් දාලා මට support එකක් දෙන්න guys. channel එකේ reach වැඩි කරගන්න. reach එක හම්බාන්න බෑලා තියෙන videos දාලා නැතුව. anyways guys මං හිතනවා ඔයගලන් මොන හරි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න ඇති කියලා. මොනවා වුණත් පරිස්සමින් ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු එහෙනම්. peace.